Once again with Cooking Diaries. Spaghetti with meatballs කියන ඉතාලියන් dish එක. දැන් spaghetti කියන එක ඕගොල්ලෝ එක එක විදිහට හදනවා. ගෙදර spaghetti එක noodles වගේ තෙල් දාලා හදනවා. එහෙම නැත්නම් cream spaghetti එකක් විදිහට හදනවා. අපි බලමු authentic විදිහට කොහොමද ඉතාලියන් spaghetti with meatballs කියන dish එක ගෙදරදී හදාගන්නේ. හරි, අපි බලමු මේ dish එකට ඕන ingredients මොනවද කියලා. Spaghetti packet එකක් මම අරගෙන තියෙනවා. बेकिंग सामान पैकेट हतर दिन हदरान मम्मी पे क्वांटिटी हतर दिन पगे मम्मी सुध नून तीन अभी बिग पहा खाया चौकला इलाट फ्रेश मिल्क इट पे टोमेटो पेस्ट मेक कड़ेंग पेस्ट हब टोमेटो पेस्ट गेदरी कॉल हदागन मम कल वीडियो कत्व टोमेटो हमारे चॉप करला एक लिपे वापरा ब्लैन कलर टोमेटो पेस्ट हदागन इटा टोमेटो सॉस मेस हाँ दुना मेक टेस्ट अनुदान इंग्रीडियंट का भारी क्वांटिटी अत्यावश्यम है इट पे गमीरिस बटर मैं अरगिन तीन यूशली मेस हाँ मेतन बटर ग्राम विस्तरे अला मीट बॉल्स मीट बॉल्स मम अरगिन मीट बॉल दिखते कपल तीन वाल मेक तवा पड़ी क्यारी कपड़ना पुलवा मेतन मीट बॉल्स ग्राम देसी या तीन इट फस्ट मायोनीस मायोनीस एक मैंडेटरी का मे मेस हेन्दे अभी कैमती ना इतक पुलवा इट हम तरह मम खाली वीडियो तीन तीन और थाइम एंड रोज़मेरी की हर्ब्स स्टिक यूज करना मेकअप मैंडेटरी ना है अब ऑथेंटिक टेस्ट एक बार इट हम तरह ऑलिव ऑयल यूज करना ऑलिव ऑयल नेता वाले वेजिटेबल ऑयल नेता कोकोनट ऑयल यूज करना मीट अम तरह अभी मसाला चीज टॉप कराने पुलवा कैमती ना मम डिश सर्व कराती समय सामान्य मसाला चीज दाने अभी एक बलम अतिम को ऐड कराने स्पेगेटी अभी ट्रिक स्पेगेटी अभी अंतिम फुल तम गए स्पेगेटी कैमती विधि गाने అలాగే పురుతుయతి అవి రెస్టారెంట్ ఎక్కడేమ గిహామ లొకు కనే స్పెగెటి మేక నికన్ కని ఎకమ వగే దాలా కేల హితనవ గొడక్ అపి అర ఫోక్ కికిన్ వగే ఒతలా కని ఎహెమ ఓనే నా వాడి మే కని ఎకమ మేకట దాన్న పులువా ఎహెమ నత్త వాడి మే వగే మేక హాఫ్ కర్న దాన్న పులువా హరి దెన్ అపే नटन अब दाने से मम्म मे अत दाने मैं आलिए स्पेगेटी हाफ कुक अभी सामान्य आल दिखाने विनाडी दिपल फुल कुछ विनाडी दहा अटाक अभी आल दिखाने हाफ कुक दाने को तमें स्पेगेटी बेरी वेन लसंट कुर बोलवा इतकोटे मम्म मेतन अत फुल स्पेगेटी नोट लेकिन दाला तीन मैं कलिंग वाले एक वैडी वगैना मेम हाफ दुलवादी नुनुटिका कैटी तीन अब ऑलिव ऑयल एहमा बटर वो कमी दागान बोलवा इतकोटे मेक तंबिला कूल वातर वाले दादी मेक कैटी मेक
විනාඩි 8ක් 10ක් අතර මේ කාලයක් අපි බොයිල් කරනවා. හරි. අපි දැන් විනාඩි 8ක් ගිහිල්ලා මේකේ කෆ් කුක් කරනවා කියන්නේ පිටපස්සේ එක ලිපෙන් කරනවා. ඉතින් තව පොඩි ට්‍රික් එකක් තියෙනවා. අපි මේක මේ වගේ ඩ්‍රේන් එකකට දාන්න ඕනේ. ඩ්‍රේන් එකකට දාපු ගම ඔයාලට පුළුවන් නම් මේක ඇල් වතුර වලින් මේවා කරන්න. මේක ස්ටික් වෙන්නේ නැහැ. ප්‍රමාණය බලලා ඔලිව් ඔයිල් දාගත්තාම අපිට මේකට සුදු ලුණු දාන්න ඕනේ. සුදු ලුණු රසට අකමැති නම් ගෙදර අය ගොඩක් දාන්න එපා. හැබැයි සාමාන්‍යයෙන් මේකට මේ සුදු ලුණු මිස් කරපුවොත් ගොඩක් දාන ඩිෂ් එකක්. මම මේක ඉතින් දාන්න සුදු ලුණු කියන්නේ තුනක් විතර දැම්මා. එතකොට මම මේකට ඔලිව් ඔයිල් යූස් කරන්න කිව්වට ඔයාලට වෙජිටබල් ඔයිල් යූස් කරන්නත් පුළුවන්. ඒ වුණාට ඔලිව් ඔයිල් කියනකින් තමයි ගොඩක් ඉතලියන් ටෙස්ට් එකන්නේ. ඒ වගේම හෙල්ත් එකට ගොඩක් හොඳයි. ඒකින් ඔලිව් ඔයිල් යූස් කරන්න පුළුවන් කෙනෙක්ට ඔලිව් ඔයිල් යූස් කරන්න පුළුවන්. සුදු ලුණු එක දැම්මට පස්සේ අපි මීට් බෝල්ස් දාගන්න. මොකද මීට් බෝල්ස් සාමාන්‍යයෙන් මීට් බෝල්ස් සොසේජස් කියන්නේ ප්‍රී කුක් ඩිෂ් එකක් වුණා. අපි සාමාන්‍යයෙන් ගොඩක් අය ඔයත් මේක ආපහු උයා ගන්න එකක් හින්දා මේක තෙලෙන් පොඩ්ඩක් ටෙම්පරාදු වෙන්න වගේ ගන්නවා. ගොඩාක්ම ටෙම්පරාදු කරන්න එපා. මොකද එහෙම වුණත් ආපහු අපි අර තෙල් දාපු එකක් වගේ වෙන හින්දා. හැබැයි සාමාන්‍යයෙන් අපි ටිකක් උයලා කන පැත්තට බර හැටියක් හින්දා අපිට මේක නවත් ටෙම්පරාදු කරගන්න. එතකොට ඔයාලට මෙතනදි තෙල් මදි වගේ නම් තෙල් ආපහු දාන්න පුළුවන්. එහෙම නැත්නම් බටර් එක්ක කරගන්නත් පුළුවන්. එතකොට මේක තෙලෙන් සහ බටර් එකෙන් හොඳට ඔයාලට පේනවා මේ වගේ පොඩි গোল্ডන් කලර් එකක් එනවා. ඊට පස්සේ අපි අනෙක් ඒවා දාමු. අපි මේකට ඊට පස්සේ මේ මම තෙන්නේ ටොමැටෝ පේස්ට් එක. මේක මම කලින් කිව්වා වගේ හදාගත් එකක් දාන්නත් පුළුවන්. මේක ගන්නක් තියෙනවා. ගත්ත එකක් දාන්නත් පුළුවන්. මේක හොඳට මේ මීට් බෝල්ස් වලට ඇත්තටම හොඳටම අල්ලන්න ඕනේ. කියන්නේ ඒකයි මම කිව්වේ මීට් බෝල්ස් හොඳටම කුක් වෙනකම් කියන්නේ නැතුව එකතු කරගන්න. එතකොට ඔයාලට පේනවා මේ වගේ මීට් බෝල්ස් එකට ඒක හොඳට මේ ස්ටික් වෙලා තියෙනවා. මේකට ඊට පස්සේ අපිට දාන්න පුළුවන් ගම්මිරිස්. ගම්මිරිස් එකතු කරගද්දී ගොඩාක් සාමාන්‍යයෙන් ඔයාලා දන්නවා ෆොරින් ඩිෂස් වල ලොකුවට සැර කියන රහය ඒගොල්ලෝ එන්හැන්ස් කරන කටියක් නෙමෙයි. එතකොට ඔයාලට ගොඩක් එකතු කරගන්න පුළුවන් ඔයාලා කැමති නම්. හැබැයි යූෂුවලි අඩුවෙන් තමයි අපි එකතු කරගන්නේ. ඊට අමතරව ලුණු රස අනුව දාන්න ඔයගේ ක්වොන්ටිටි එකට. ඒකට ඔයාලට පේනවා මේ වගේ විදිහට, ඒ කියන්නේ මේ වගේ ටෙක්ස්චර් එක ආවට පස්සේ මේ ඩ්‍රයි හර්බ්ස් ටික දාගන්න ඕනේ. මම රෙකමෙන්ඩ් කරන එකක් හරි දාන්න කියලා දැම්මොත් රසයි. ඒ කියන්නේ ටේස්ට් එක ගොඩක්ම යුනික් වෙනවා ඉටාලියන් විදිහට. බට් එහෙම නොදැම්මත් ප්‍රශ්නක් නැහැ.
හරි දැන් අපිට මම විදි දෙකක් කියන්නම් ඔයාලට මේකට මේ විදිහටම ස්පැගටි ටික දාලා මික්ස් කරගන්න පුළුවන් හැබැයි පොඩ්ඩක් හැමෝම කැමති වෙන ටිකක් ක්‍රීමි රසයක් වෙනාට ඒක හින්දා මම ෆ්‍රෙෂ් මිල්ක් පොඩ්ඩක් දාන්න ගොඩක් දාන්න එපා මොකද එතකොට ඒක ක්‍රීම් ස්පැගටි එකක් වෙනවනේ එහෙම නැතුව මේ වගේ හරි දැන් අපි මේක මික්ස් කරලා තියෙන්නේ අපිට මේකට තව මම කැමති ටිකක් තක්කාලි රහ සහ තැඹිලි පාටට ඒකින්ද මම තව චුට්ටක් පිලි දා ගන්නවා ඊට අමතරව අපිට මුලින්ම කලින් කිව්වා තක්කාලි සෝස් මයෝනීස් ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට මේ දෙක ඇත්තටම මැන්ඩටරි ඉන්ග්‍රීඩියන්ට්ස් එකක් නෙමෙයි අපිට කැම්පේන එකකට කරගන්න පුළුවන් මම චුට්ටක් දාන්න. පස්සේ හීට් එක තියෙද්දිම මේ වගේ මොසරෙල්ලා උඩින් දාන්න පුළුවන්. උඩින් දාලා සර්ව් කරන්න පුළුවන්. මේකට ඔයගොල්ලෝ කැමති නම් පාමිජාන් එක දාන්නත් පුළුවන්. Thank you for watching. Bye.